අනේ පැංචෝ, උඹ හිතන් ඉන්නේ පරණ ලඩි එම් මකුලකට බොඩි කිට් එකක් ගැහුවම ඒක බ්‍රෑන්ඩ් නිව් කියලාද බං? ගොන් කතා කියන්න පුරුදු වෙන්න නෑ මචං. බත් කන හරකෙක් වුණාට ගොන්කම ප්‍රදර්ශනය කරන්න එපා. කැතයිනේ බං. ඔබ පොඩ්ඩක් තේරුම් ගන්න. උඹ වගේ සිටි පුංචියෙක්ට මචං කෙල්ලෙක් සෙට් වෙන්නේ නිකන් නෙමෙයි. එක්කෝ ඒක එකෙන් ටයිම් පාස් කර ගන්නවා, නැත්නම් උඹේ සල්ලි කර ගන්නවා බං. පොඩ්ඩක් තේරුම් ගන්න. උඹ වගේ මේ මචං පරණ චැසි නම්බර් එකට මචං කෙල්ලෙක් සෙට් වෙන්නේ නිකන් නෙමෙයිනේ බං. පොඩ්ඩක් තේරුම් ගන්න. අපි වගේ උන්ට කෙල්ලෙක් සෙට් වෙන්නේ නෑ. මොකද බං අපි වගේ එකෙක්ට කෙල්ලෙක් නෑ නෙමෙයි මචං, කෙල්ලෙක්ට මාව ලබන්න පින නෑ. පොඩ්ඩක් තේරුම් ගන්න. අපි වගේ මේ තත්ත්වයක ඉන්න උන්ට බං කෙල්ලෝ එහෙම සෙට් වෙන්නේ නෑ. අනික මචං මේ අපි මේ හොඳට මේ හැදිලා හැදිච්ච කොල්ලෝ උඹලා නිකන් මේ හතර මතේ රස්තියාදු ගගා බීඩි ගගා ඉන්න ඕනේ බං. පොඩ්ඩක් තේරුම් ගන්න. උඹට තව ටික දවසක් ගියාම කියන්න ඉන්නේ මචං මම ගමේ ගියා ඒ වටේ ගියා කියලා තමයි මචං. පොඩ්ඩක් තේරුම් ගන්න. උඹ ගෙදරට එද්දි බල්ලා නිකන් උඹට බුරන්නේ නැතුව ඉන්නේ නිකන් නේ මචං. ඒකේ ජාතිකයේ බල්ලත් දන්නවා. ඒකයි මචං පොඩ්ඩක් තේරුම් ගන්න. ඕකෙට ගහලා නැත්තේ බල්ලා විතරයි. පොඩ්ඩක් තේරුම් ගන්න මචං. ඒ හින්දා මචං උඹට තව ටික දවසක් ගියාම කියන්න වෙන්නේ එයා අවංකයි කියලා දැවැන්තයි කියලා තමයි. ඒ හින්දා මචං දැන් වැලක් බලලා අතේ කරලා බුදිය ගන්න.